ആയുഭവാൻ വാസനാവാൻ. അത് ദിദാ സ്വിസ്സേ മാർത്തു മാസേ ദാസേവിനിത സന്തുത. അത് സൂര്യ ഉദാവ് പെരവരു ഹയായി ദാഹത്തട സിദ്ധുന. ഏത്തെക്കമ രാഹു കാലയ പെരവരു ഹതായി ഹതലിസ് ഹത്തേ ഇന്ദല നമയായി ദാഹത്ത ദക്വ ബലപാത്തനുവ. യം കിസി ശുഭ കട്ടിയുത്തക് ആരംഭകരണവാനാം ഗമന ബിമനക് യനവാനാം നഗിനര ദിശാവ് ബലാഗിന യാമ ഇതാമത്മ സുദുസുയി. അത് ദിന ഉദാ സൂര്യ ഉദാവ് സിധുവന വിട്ട് ദിന ഉദാ ലഗ്നേ വസേം മീന ലഗ്നേ ഉദാവിലാ തിബുന. ഏ മീന ലഗ്നേ ലഗ്ന സ്ഥാനയെ രവിഗ്രഹായ തെമ്പത്തെനുവ. ഏത്തെക്കമ ചന്ദ്രഗമന പൂർവ പുണ്യസ്ഥാനേ കുസലി സ്ഥാനേ നമവന്നേ ബലപാത്തനുവ. ഏ വാഗേമ ദഹവന്നേ കുജ ഗുരു കേതുക്കേന ഗ്രഹയോ ക്രിയാത്മകായി. മേ അണുവ വിശേഷ വശേമ പുജ്ജല ഏക പുജ്ജല ആദായം ബലവർദ്ധനെ വീമേ ഹക്കിയാവൽ ബലപാത്തനുവ. ഏ വാഗേമ രട്ടട്ട് വിദേശ ആദായം ലഭിമേ ഹക്കിയാക്കുത് ബലപാത്തനുവ. ഏ നിസാ വിദേശഗതവ കട്ടുത്തു കറന്നിട്ട് വിദേശ മുതൽ രട്ടട്ട് അദ്ധവാഗേണ്ട കട്ടുത്തു കറന്നിട്ട് ക്രിയാത്മക വന്നാവു പിരിസ്തിന്നവാനാം. ഏ അയ വെടിപ്പുര ഉത്സാഹ കിരീമ മഹാൻസ്വീമത്തുലിൻ ഏ ബലവർദ്ധനേ കരണ്ട് പുൽവാങ്. ഏത്തെക്കമ സാമ സീലു ദിനാഗേമ ധന ബലവർദ്ധനേ കരവാ ഗനീമ സന്ധാ ലക്ഷ്മി ദിവ്യാംഗനാമട്ട് പുത പൂജാവാൻ പാത്തുള്ള ഇല്ലാ സിട്ടിമേൻ ധനശക്തി ബലവർദ്ധനേ കരണ്ടാ പുൽവാങ്കമ്മ പാവത്തിനുവ. ഇതിൻ മേ ബലശക്തിയെ മത്ത് മേസ ലഗ്ന ഇന്ദല മീന ലഗ്നേ ദക്വാമ ലഗ്ന ദുലഹട്ട് കൊയ് ആകാരേട്ട് ഒബ സലസും കരഗത്ത യുത്തേദ മേ ഗ്രഹ സിത്തമത് എക്ക യന്ന പെണ്വാദീമട്ടായി അപേ മേ സൂദാനമ. മേസ ലഗ്നിഹിമി ഒബേ ലഗ്നി സ്ഥാനയെ സിക്കുരു ഗ്രഹയ ക്രിയാത്മക വെനുവ ഗോചര വസേൻ ദോഷ ഭംഗ കര ഗണിമി. ഏത്തെക്കമ ഒബേ ലഗ്നാധിപത്യ നമുവന്നേ കുസലി സ്ഥാനയെ ഗുരു കേതുത്തെക്ക ബലപാത്തന ലബനവ. ഹെബൈ ഒബേ ലഗ്ന കുണ്ടലിയെ അടവന്നേ ചന്ദ്രഗമന സിധുവീമ നിസാ ഒബ ജല പീഡാവൻഗെൻ ബേരീമട ഗലവീമട കടയുത്തു കിരീമ ഇതാമത്മ ഹുദായി. ഒബ ഉസസ് അധ്യാപനെ ലബന കനെക്നാം ഏ ഉസസ് അധ്യാപന കട്ടിയുത്തു അത് സാർത്ഥകര ഗന്നട്ട് മക പെണ്ണാനു ദവസക്ബവട്ട് പത്തിലാ തീയനുവ. ഏത് എക്കമ ഒബ കിസി അമ്മു ആകാരേ അമത്ര ആദായം ലബാഗനീമ സന്താ കൊമിസ് മുതൽ ലബെന്നാവു വ്യാപാര കട്ടിയുത്തു ഗണുദിനു വല യദന കെനെക്നാം ഏവ സാർത്ഥകര കണ്ടാത് പുൽവാങ്കമ പവതീവി. ഏത് എക്കമ ഒബ ജാംഗമ സേവാവാനുള്ള യദന കെനെക്നാം ബഡു ബാഹിരാദ്യ ജംഗമ വ്യാപാരി കടുത്തുള്ള യഥോന കെനെക്നാം അത് നിവാടു ഗനീപകിൻ തൊറവ് ഉത്സാഹവന്ത വീമ നിസാമ ഒബട്ട അമതര ആദായം വാസിദായക തത്വം ലബാകണ്ട പുൽവാങ്കമകുത് സലസന ദവസാക് വേവി. മേവാ ബലവർദ്ധനെ കറവാ ഗനീമ സന്ധാ ഒബ ബുദ്രജാനൻ വാൻസേട്ട ക്ഷീരപാന ബുദ്ധ പൂജാവ പാത്തല ഏ കുശാൽ സേലു ദേവിയാണ്ട് അനുമോദം കല്ല സംസാരഗത അകുശാൽ യടപത് കല്ല കുശാൽ ഇസ്മത്തു കല്ല സാർത്ഥക ലഗാകരതെന്ന കീല ഇല്ല ഹിറ്റ്നക്കോ ബലന്ന വാസനാവന്ത ദവസക് ബവട്ട് അത് ദവസ ഒബട്ട പത് വേവി. വൃഷഭ ലഗ്ന ഹിമി ഒബേ ലഗ്നാധിപതി സിക്കുരുഗ്രഹയ ഗോചര വസേൻ തമാട്ട് സുദുസു സ്ഥാനാത്മ വന്നാവു മോക്ഷ സ്ഥാനേ ദുലുസന്നെ ഗമം കരന്നാവു മേ കാലസീമാവേദിയൊന്ന. ചന്ദ്രഗമന ഹൗൽ ബന്ധന സ്ഥാനേ വിവാഹ സ്ഥാനേ സിദ്ധകരം ലഭനവ ഒബട വാസനാവന്ത ദവസാക് അത് ഉദാകരതീലീന ബവാക് പിനിയനവ കെസേവേതാത് കുജ ഗുരു കേതുക്കേന ഗ്രഹയോ അട്ടവന്നേ ക്രിയാത്മക വിമനിസാത് ദിവന്നേ ധനസ്ഥാനേ രാഹുഗ്രഹായ ബലവന്ത ക്രിയാത്മക വീമക് നിസാത് ഒബ രവട്ടിലി വഞ്ച ആദിയട്ട് ഗൊതുരു വീമേ ഹക്കിയാവ പവതിനുവ. ഏ നിസാ ഗനുദിനു ആദി കട്ടുത്തു സിദ്ധു കിരീമേതി യം യം അയലുഹ സമഗ ഗനുദിനു കട്ടുത്തു കിരീമേതി ഒബ ഇതാമത്മ പ്രവേശമേ കട്ടുത്തു കലിയുത്തുവ ഒബ വിനിവിധ ഭാവയെ കട്ടുത്തു കല്ല നീതി കരദര ആദിയെ ബേരീമട വകബലാഗതിയുത്തുവ. മേവാ മെസേ സാർത്ഥകര ഗന്നട്ട് ഒബട്ട പവതിന്നാവു അപ്പല ഉപദ്രവയാൻ ദുരുകര ഗന്നട്ട് വിഷ്ണു ദേവിയാണ്ട് കതരകമ ദേവിയാണ്ട് കടവര ദേവതാവൻ വാൻസേട്ട് പിങ്ങനുമോദം കരുള്ള ബന്നാവു പുത പൂജാവ പാത്തല കരള ബലന്ന് ഒബട്ട അനാഗത അഭിവൃദ്ധി സലസെന്നാവു ദവസക് ബവട്ട് അത് ദവസ പത്തര ഗന്നട്ട് പുലുവങ്കമക് സലസേവി. മിഥുന ലഗ്നിഹി ഒബേ ലഗ്നാധിപതി ബുധഗ്രഹയ നമുവന്നേ ക്രിയാത്മക വന്നാവു മേ കാലവക്വാനുവേ സിക്കുരുഗ്രഹായ യോഗകാരക ഗ്രഹയ വസേ അയസ്ഥാനേ ക്രിയാത്മകായി. രവിഗ്രഹായ ദിഗ്ബലേ യുക്തവ ദഹവന്നേ ക്രിയാത്മക വെനുവ. ഏത്തെക്കമ അത് ദവസേതി ചന്ദ്രഗമനനാം സിദ്ധവന്നേ ഹയവന്നേ രോഗസതുരു ഇസ്ഥാനയെ. കെസേ വെതത് ഒബട്ട് ഒബഹാ സമഗ കട്ടിയുത്തു കരന്നാവു അയവലുൻ അത്രേതി
නායකත්වයක් ලැබීමට ඔබට හැකියාවක් බලපාත් වෙනවා. ඔබ අන් අය පරදා නැගී සිටීමේ ආසාවක් ඇති කරන්නා වූ තත්වයක් අද දවසේදී ක්‍රියාත්මකයි. අද ඔබ වාද විවාද කණ්ඩායම් වලට ඉදිරිපත් වන්නේ නම් ඒවායින් ජයග්‍රහණය සලසා ගැනීමට වාද විවාද කණ්ඩායම් ආදීට පමණක් නොව ඒවාට යාම සඳහා සැලසුම් සකස් කරන්නේ නම් අන්න ඒවා සිද්ධ කර ගැනීමටත් ඒත් එක්කම ඔබේ යම්කිසි ප්‍රශ්නයක් ගැටලුවක් යම් කෙනෙක් හා සමග විසඳා ගන්නට පවතින්නේ නම් ඔහු සමග සාකච්ඡා කරන්නට හොඳ දවසක් බවට අද දවස පත් වෙලා තියෙනවා. සුළු වශයෙන් පවත්නා ආර්ථික ශක්තිය තරමක් වැඩි කරගන්නත් ඔබට හැකියාවක් බලපාත් වෙනවා. මේ හා සම්බන්ධයෙන් ඔබ උනන්දු විය යුතු වෙනවා, උත්සාහවන්ත වෙනවා. මේවා බලවර්ධනය කරවා ගැනීම සඳහා බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් කිරිපිඩු බුද්ධ පූජාව පාත්‍රයකින් පූජා කරලා ඒත් එක්කම විශ්ව දෙවියන්ට පින් අනුමෝදනාවක් කළා සාර්ථකත්වයේ ළඟා කර දෙන්නේ කියලා ඉල්ල හිටිනකෝ බලන්න. අනාගතයේ වාසනාවන්ත වන්නා වූ දවසක් බවට අද දවස ඔබට පත් කරගන්න පුළුවන් වේවි. කටක ලග්න හිමි ඔබේ ලග්නාධිපති චන්ද්‍රයා පස්වැන්නේ විද්‍යා ස්ථානයේ ක්‍රියාත්මක වීමත් හා සමගම ඔබට වාසනාවන්ත දවසක් අද උත්පාදනය කරලා දෙන්නට ක්‍රියාත්මක වන මේ ග්‍රහචාරය. ඒත් එක්කම මේ කාලවකවානුවේදී ඔබේ ලග්න කුණ්ඩලියේ දහවැන්නේ කර්මස්ථානයේ සිකුරු රාහයා බලපාත්වනවා. පුණ්‍යස්ථානයේ නම යන රවිගෙන් බලවන්ත වෙලා තියෙනවා. මේ ආකාරයට සුභවාදී තත්වයකට ඔබට අද දවසේදී ග්‍රහචාරය ක්‍රියාත්මක වෙලා බලපාත්වනවා. මෙයින් ඔබට ඔබේ අනාගත අභිවෘද්ධිය වෙනුවෙන් කටයුතු සම්පාදනය කර ගන්නට අලුත් සැලසුම් සකස් කර ගන්නට පුළුවන්කමක් පවතිනවා. ළඟකදී වෙනකම්ම ඔබ තනාගෙන යන්නට බලාපොරොත්තු වුණා වූ ගොඩනැගුවා වූ නිවාසයක් ගොඩනැගිල්ලක් ඇන හිට තිබෙනවා නම් ඒවායේ වැඩ කටයුතු ඔන්න ඒවා නැවත පටන් ගන්නට සැලසුම් කරන්නට සැලසුම් කරුවන් හා සමග ඒ වාගේම කාර්මිකයන් හා සමග සාකච්ඡා කරන්නට යම් යම් වෙනස් කිරීම් ඒ ගොඩනැගිලි සංශෝධනය කිරීම් වාස්තු විද්‍යාවට අනුව සිද්ධ කර ගන්නට හොඳම දවසක් බවට අද දවස පත් වෙලා තියෙනවා. මේ අනුව ඔබ කටයුතු කරන්නට යාමේදී විශේෂ වශයෙන්ම බුදුරජාණන් වහන්සේට ශීර්පාන බුද්ධ පූජාවක් ඒ වාගේම කිරිපිඩු බුද්ධ පූජාවක් පවත්වලා විශ්ව දෙවියන් ප්‍රමුඛව සියලු දෙවියන්ට පින් අනුමෝදන් කරලා ඒ වාගේම ලක්ෂ්මී දිව්‍යාංගනාවන්ට ආශිර්වාද ලබා ගන්න කන ලව්වක් කළා කටයුතු කරන්නකෝ බලන්න. ඔබට වාසනාවන්ත අනාගතයක් ගෙන දෙන්නා වූ දවසක් බවට අද දවසපත් වේවි. සිංහ ලග්න හිමි ඔබේ ලග්න කුණ්ඩලියේ චන්ද්‍ර ගමන අද හතරවැන්නේ සිද්ධ වෙනවා. ඒත් එක්කම ඔබේ ලග්නාධිපති රවි ග්‍රහයා අටවැන්නේ බලපාත්තුන් ලබනවා. මේ නිසාවෙන්ම ඔබට ඔබේ කටයුතු වලදී විශේෂ වශයෙන් දෙමෝපියන්ගේ ආශිර්වාදය ලබා ගැනීමේ අත්‍යවශ්‍යතාවයක් පවතිනවා. ඔබ මව්ගුණ සීකරමින් මාතුපාදන් නමාමි කියමින් කටයුතු කරමින් මවගේ ආශිර්වාදය ලබා ගැනීමෙන් මව් පාර්ශවයේ දේපල පවා ඉල්ලා සිටීමට සුදුසු දවසක් බවට අද පත් කරගන්නට පුළුවන්කමක් බලපාත්වනවා. ඒත් එක්කම මවට වැඩිපුර අප උපස්ථාන කිරීමටත් සුදුසු දවසක් හැටියටයි අද ක්‍රියාත්මක වෙන්නේ. ඔබේ අධ්‍යාපන කටයුතු, ඔබේ රැකී රක්ෂා කටයුතු, ඔබේ ව්‍යාපාර කටයුතු ආදිය සාර්ථක කරගන්න පුළුවන් දවසක් බවට පත්වෙවි. ඒ අනුව කටයුතු කිරීම තුළින් ඒත් එක්කම ඔබ අලුතින් යමක් මිලදී ගන්නට බලාපොරොත්තු වෙන නම් යාන වාහනයක්, ඉඩමක්, කඩමක්, ගේදරක් ආදී භෞතික සම්පතක් අන්න ඒවා ලබා ගැනීම සඳහා මිලදී ගැනීම සඳහා මුදල් වෙන් කිරීම, මුදල් බැංකුවේ තැන්පත් කර ගැනීම, ඒ වාගේම සැලසුම් සකස් කර ගැනීම, ඒවා හිමිකරුවන් හා සමග සාකච්ඡා කිරීම ආදී සඳහා අද යොදා ගන්න පුළුවන්කමක් පවතිනවා. මේවා සිද්ධ කිරීමේදී මේවා බලවර්ධනය කරවා ගැනීම සඳහා දන්ත ධාතුන් වහන්සේට පූජාවක් සිදු කිරීමට බාරයක් වෙලා ඔබ මේ කටයුතු සිද්ධ කරවොතින් තවත් දුරටත් ඒවා සාර්ථක කරගන්නට පුළුවන්කමක් සැලසෙයි. මේ අනුව අද දවස සාර්ථක කරගන්නට අනාගතය වාසනා කරගන්නට උත්සාහයක් කරලා බලන්නකෝ. කන්‍යා ලග්න හිමි ඔබේ ලග්න කුණ්ඩලියේ හතරවැන්නේ කුජ, ගුරු, කේතු කියන ග්‍රහයෝ ක්‍රියාත්මක වන්නා වූ මේ කාල සීමාවේදී ඔන්න අද වික්‍රමස්ථානය තුන්වැන්න සහෝදර ස්ථානයේ චන්ද්‍රයා බලපාත්තුන් ලබනවා. අද ඒත් එක්කම රාහු බලවේගය දහවැන්නේ ක්‍රියාත්මකයි. ඔබට මිත්‍ර පාර්ශවයන්ගෙන්, සහෝදර පාර්ශවයන්ගෙන් විශේෂ ආධාර උපකාර, උපදෙස් අනුශාසනා ආදිය ලබා ගැනීමට හැකියාවක් පවතිනා වූ දවසක් බවට අද පත් වෙලා තියෙනවා. ඒ නිසාවෙන්ම
ඔබ පාසල් යන ශිෂ්‍යයෙක් නම් ඔබ වැඩිමහල් සහෝදර සහෝදරියන්ගෙන් යම්කිසි ආධාර උපකාර තමන්ගේ දැනුම බලවර්ධනය කරගන්නට ඒ අයගේ දැනුම ලබා ගන්නට සූදානමක් තිබුණේ නම් අන්න ඒවා සිදු කිරීම තුළින් ඔබට ඔබේ අනාගත අභිවෘද්ධිය සලස් කරගන්නට සාර්ථක කරගන්නට පුළුවන්කමක් සැලසේවි. ඔබ අද දවසේදී ශ්‍රී විෂ්ණු දිව්‍යරාජෝත්තමයාණන් වහන්සේට පින් අනුමෝදන් කිරීමට විෂ්ණු දිව්‍යරාජෝත්තමයාණන් වහන්සේගේ ආවතේව කාර්යයක් කියලා හිතාගෙන ශීරපාන බුද්ධ පූජාවක් පවත්වන්න. ඒ ශීරපාන බුද්ධ පූජාව පවත්වලා ලැබෙන්නා වූ සියලුම කුසල් විෂ්ණු දිව්‍යරාජෝත්තමයාණන් වහන්සේ ප්‍රමුඛ සියලු දෙවිදේවතාවුන් වහන්සේලාට අනුමෝදන් කරන්න. එහෙම කරලා කටයුතු සාර්ථක කර දෙන්නේ කියලා, දියුණුව සලස්සා දෙන්නේ කියලා, නැන නුවණ බලවර්ධනය කළ දෙන්නේ කියලා ඉල්ල හිටින්නකෝ බලන්න. වාසනාවන්ත අනාගතයක් ගෙන දෙන්නා වූ දවසක් බවට අද දවස පත් කරගන්න පුළුවන් වේවි. තුලා ලග්නයේ හිමි ඔබ හරිම වාසනාවන්ත දවසක් අද උද්ගත වෙලා තියෙන්නේ. ඔබේ ලග්නාධිපති සිකුරු ග්‍රහයා හත්වැන්නේ හවුල් බන්ධන ස්ථානයේ ක්‍රියාත්මක වන්නා වූ මේ කාලයේදී උත්සාහවන්තයා ඔබට සෙනසුරු ග්‍රහයා ඔන්න හතරවැන්නේ බලපාත්වනවා. ඒත් එක්කම දවස් ස්ථානය වාග් මූලස්ථානයේ චන්ද්‍ර ගමන සිද්ධ වෙනවා. මේ අනුව ඔබට කටයුතු කාරණා සිද්ධ කිරීමේදී ඔබේ අභිවෘද්ධිය සලසා ගන්නට පුළුවන්කම පවතින්නේ වී නමුත් ඔබේ කට වැරදීම්, දැන වැරදීම්, අත වැරදීම් සිද්ධ වීමේ ඉඩකඩක් පවතිනවා. ඒ නිසා වචන පාවිච්චි කිරීමේදී, අන් අය සමග අල්ලාප සල්ලාපේ යෙදීමේදී බොහෝම බුද්ධිමත්ව කතා කරන්නට වග බලා ගන්නට අවශ්‍යයි. අද දවසේදී බොහෝ දුරටම ඇහුම්කන් දෙන්නෙක් වෙලා වචන අඩුවෙන් කතා කරන කෙනෙක් වුණොතින් ඔබේ ජීවිතය තවත් සාර්ථක කරගන්නට පුළුවන්කමක් වේවි. අද දවසේදී ඒ අනුව කටයුතු කරන්නට බලන්න. ඒත් එක්කම මේවා බලවර්ධනය කරවා ගැනීම සඳහා විෂ්ණු ඊශ්වර කතරගම කඩවර කියන දෙවි දේවතාවන් වහන්සේලාට පින් අනුමෝදන් කිරීම සඳහා බුදුරජාණන් වහන්සේට බුද්ධ පූජාව පාත්තලා විශේෂයෙන් අටපිරිකර පූජාව පාත්තන්න පුළුවන් නම් ඉතාමත්ම හොඳයි. එහෙම කළා අනාගතය සාර්ථක කර දෙන්නේ කියලා ඉල්ල හිටින්නකෝ බලන්න. ඔන්න අද දවස ඔබට සාර්ථක වේවි. වෘශ්චික ලග්න හිමි ඔබේ ලග්න ස්ථානයේ චන්ද්‍රයා ගමන් කරන්නා වූ අද දිනේදී ඔන්න ධනස්ථානයේ දෙවැන්නේ ලග්නාධිපතියා කුජ ග්‍රහයා ගුරු කේතුත් එක්ක ක්‍රියාත්මක වෙවි ඉන්නවා. ඉතින් ඒත් එක්කම ඥානකාරකයා ඔන්න හතරවැන්නේ චිත්ත ස්ථානයේ ක්‍රියාත්මක වන කාලවකවානුවක් මේ කාලවකවානුව. ඔබ ලියන කියන කෙනෙක් නම් එසේ නැතත් ඔබ කිසියම් වූ ඔබේ ජීවිත කතාවක් ලියන්න බලාපොරොත්තු වුණේ නම් ඔබ යම් කිසි ග්‍රන්ථයක් සකස් කරන්න බලාපොරොත්තු වුණේ නම් කිසියම් ලියවිල්ලක් පුවත්පතකට යවන්නට බලාපොරොත්තු වුණේ නම් අන්න ඒවාට සුදුසු දවසක් බවට අද දවස පත් වෙලා තියෙනවා. පිරිසිදු චේතනාවන් පිරිසිදු නුවණක් ඥානයක් ස්ථානුත ප්‍රඥාවක් අද බිහි වෙන දවසක් ගීයක් වුණත් ලියන්නට කියන්නට හොඳ දවසක් වෙනවා. අද දවස ඔබට මේ අනුව කටයුතු කරලා අනාගත අභිවෘද්ධිය සාක්ෂාත් කරගන්න පුළුවන්කමක් පවතිනවා. මේවා සිද්ධ කිරීමේදී විශේෂ වශයෙන් ශීරපාන බුද්ධ පූජාවක් බුදුරජාණන් වහන්සේට පූජා කරලා ආමවු ශීරපාන පූජාවක් විෂ්ණු දිවියන්ට පූජා කරලා කතරගම දෙවියන්ට මීපැණි පූජාවකුත් කළා. මේ කටයුතු සාර්ථක කරගන්නේ කියලා දෙවියන්ට පින් අනුමෝදනාවකුත් කළා. ඉල්ල හිටිනකෝ බලන්න අනාගතයේ වාසනාවන්ත වන්නා වූ සාර්ථක දවසක් බවට අද දවස ඔබට පත් කරගන්න පුළුවන් වේවි. ධනු ලග්න හිමි ඔබේ ලග්න කුණ්ඩලියේ ලග්නාධිපති ගුරු ග්‍රහයා ලග්න ස්ථානයේම කුජ කේතුත් එක්ක ගමන් කරන්නා වූ මේ කාල සීමාවෙදී ඔන්න ධනස්ථානයේ මංගල යහනේ වාග් මූලස්ථානයේ ස්වක්ෂේත්‍ර බලයෙන් යුක්තව උත්සාහවන්ත සෙනසුරු ග්‍රහයා ක්‍රියාත්මක වෙනවා. ඒත් එක්කම මෝක්ෂ ස්ථානයේ අද චන්ද්‍ර ගමන සිද්ධ වෙනවා. ඔබ ඔබේ වියපැහැදම් ආදිය සිද්ධ කිරීමේදී ප්‍රවේශමෙන් වියදම් කිරීමට වග බලා ගත යුතුයි. තැන්පත් ධනය පවා වියකී යන දවසක් වෙනවා අද දවස. ඒත් එක්කම ණයක් ගැනීමට හොඳයි, තියෙන මුදල් රැක ගැනීමට හොඳයි. ඔබට කිසියම් වූ අපහසුතාවයක් ශාරීරික පීඩාවක් ඊයේ දක්වාම ක්‍රියාත්මක වුණේ නම් ඒවා නිවැරදි ආකාරයෙන්ම සාර්ථකව සෞඛ්‍ය සම්පන්න තත්ත්වයකට පත් කරගන්නට ස්වාභාවික ප්‍රතිශක්තිකරණ බලයක් අද ක්‍රියාත්මක වන නිසා ඔබ ප්‍රතිකාර ලබා ගැනීම, සමහරට ලෙඩක් රෝගයක් තිබුණේ නම්
වෛද්‍යවරයා වෙනස් කිරීමටත් අද සුදුසු දවසක් බවට පත් වෙනවා. බෙහෙත් පවා වෙනස් කළා සුවතාවය ළඟා කරගන්නත් පුළුවන්කමක් පවතිනවා. ඒත් එක්කම නීති කරදර මතුවේ හැකි නිසා ඔබ ගමනේදී බිමනේදී පවා බොහොම පරිස්සමින් ගමන් කරමින් තමන්ගේ ජීවිත ආරක්ෂාව හා සමගම නීති කරදරවලට පැටලීමෙන් වැළක්වා ගැනීමටත් වග බලාගත යුතු වෙනවා. මේ කටයුතු සාර්ථක කර ගැනීමේදී ඔබ සියලු දෙවියන්ට පින් අනුමෝදන් කරන පුද පූජාවන් පාත්තලා ඉල්ලා හිටීම් කිරීමෙන් ඔබට වාසනාවන්ත දවසක් බවට අද දවස පත් කර ගන්න පුළුවන් වේවි. මකර ලග්න හිමි ඔබේ ලග්නාධිපති සෙනසුරු රහයා සක්ෂේත්‍ර බලයෙන් ලග්න ස්ථානයේ ගමන් කරන්නා වූ මේ කාල සීමාවේදී ඔන්න හතරවැන්නේ චිත්ත ස්ථානයේ ගේදොර ඉඩකඩම් යාන වාහන කියා පාන්නා වූ ස්ථානයේ සිකුරා ක්‍රියාත්මකයි. ඒත් එක්කම අද අයස්ථානයේ චන්ද්‍ර ගමන සිද්ධ වෙනවා. කුජ ගුරු කේතු වැයස්ථානයේ ක්‍රියාත්මක වෙද්දී ඉතින් ඔබට අද දවසේදී යාන වාහන ගේදොර ආදී දේවල් අලුත් වැඩියා කිරීම ඒවායේ යම්කිසි ක්‍රියාත්මක වීමේ අභාවයකට යාමේ තත්ත්වයක් තිබුණා නම් ඒවා නිසි අයුරු සකස් කර ගැනීමට අද දවස සුදුසු දවසක් බවට පත් වෙනවා. ඒ වාගේම ඒවා යාන වාහන ආදී සැඟවී තිබුණා වූ කාර්මික දෝෂයක් එහෙම තිබුණා නම් ඒවා දුර්ගමනක් යන්නට පෙර ආතුව අද සොයා බලන්නට සුදුසු දවසක් පවතිනවා. ඒවා සොයා බලා ගැනීමෙන් අභිවෘද්ධිය සලස්සා ගැනීම අමතර වැයපක්ෂය ලැබීම අඩු කර ගැනීමට හැකියාවකුත් බලපාත්තුන් ලබනවා. ඒත් එක්කම ඔබට අමතර ධනමාර්ග සපයා ගැනීමටත් කල්යාණ මිත්‍ර සේවනයක් ඇතිවීමටත් පවතිනවා. ඒත් එක්කම සමහර කෙනෙක් ඔබෙන් ඈත්වීමට අමනාප වී යාමටත් ඉඩකඩක් පවතිනවා. එයට ඔබ කිසි විටකත්ම ඒ අයට ඉවත්ව යාමට අමනාප වීම යාමට ඔබ බැගෑපත් වීම තමා ළඟ රැඳී සිටීමට ඉල්ලා සිටීම අවශ්‍ය වෙන්නේ නැහැ මන්ද. ඒ සංසාරගත සතුරන් මිතුරු විලාසෙන් සිටි අයවලුන් අද ඉවත්වීමට ඉඩක්කඩක් පවතින නිසාවෙන්ම ඔබ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් දියේ පිපෙන්නා වූ මල් ගොඩපි පෙන්නා වූ මල් ආදී දෙවර්ගයේම ඒත් එක්කම පස්තෙල් පූජාවකින් ආලෝක පූජාවකුත් පාත්වලා ඔබ බෝධි රාජාණන් වහන්සේ නමක් ඉදිරිපිටදී ඒ පූජාවන් පාත්වලා මේ ආකාරයෙන්ම මාගේ ජීවිතයත් ආලෝකෙන් ආලෝකමත් වේවා කියලා ප්‍රාර්ථනා කරන්නකෝ බලන්න. අද දවසම සාර්ථක වෙනවා පමණක් නෙවෙයි අනාගත අභිවෘද්ධියත් සලසා ගන්න පුළුවන්කමක් ඔබට සැලසේවි. කුම්භ ලග්න හිමි ඔබේ ලග්නාධිපති සෙනසුරු රහයා සක්ෂේත්‍ර බලයෙන් මෝක්ෂ ස්ථානයේ ක්‍රියාත්මක වන්නා වූ අද දවසේදී චන්ද්‍ර ගමන දහවැන්නේ කර්මස්ථානයේ බලවන්ත වෙලා තියෙනවා. ඒත් එක්කම වික්‍රමස්ථානය සිකුරුගෙන් ක්‍රියාත්මක වෙනවා බලවන්ත වෙනවා. ඔබ රැකියා විරහිත කෙනෙක් නම් රැකියා සොය සොයා ඉන්න කෙනෙක් නම් ඔන්න අද ඒ සඳහා ආයුධුම් කරන්නට සුදුසු අවස්ථාවක් බවට පත් වෙනවා. ඒත් එක්කම රැකියාවේ උසස්වීම් ලබා ගැනීමට බලාපොරොත්තු වුණේ නම් ඒ සඳහා ඉල්ලුම් කිරීමට ඉහළ නිලධාරීන් හා සමග සාකච්ඡා කිරීමටත් සුදුසු දවසක් බවට අද පත් වෙලා තියෙනවා. ඔබ තමන්ගේ ව්‍යාපාරයට අලුතින් බඩු බාහිරාදිය ගන්නට බලාපොරොත්තුෙන් තිබුණේ නම් ඔබට ඒවා හා සම්බන්ධයෙන් ආර්ථික ශක්තිය අවම තත්ත්වයක පැවතුනේ නම් අද ණයක් තුරසක් ලබා ගැනීමටත් සුදුසු දවසක් ඉල්ලූ සැනින් ඒවා ලබා ගැනීමට හැකියාවකුත් බලපාතනවා. ඒ නිසා තොග මිටි ගණන් ඔබට ඔබේ ව්‍යාපාරයට යම් යම් ද්‍රව්‍ය ලාභ ලබා ගැනීමේ හැකියාවක් පවතිනවා. අනාගත අභිවෘද්ධිය සාක්ෂාත් කර ගැනීමට මේ හා සඳහා ඔබ ගණ දෙවියන්ට පූජාවක් තියලා ඔබේ කටයුතු සාර්ථක කර දෙන්නේ කියලා ඉල්ලා හිටිමින්ම ඔබ සියලු දෙවියන්ට පින් අනුමෝදනාවකුත් කරලා හනුමන්තා දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේට සුදු කිරිබත් පූජාවකුත් කරලා කටයුතු සාර්ථක කර දෙන්නේ කියලා ඉල්ල හිටනකෝ බලන්න. අනාගතයේ වාසනාවන්ත වන්නා වූ දවසක් බවට අද දවස ඔබට පත් වේවි. මීන ලග්න හිමි ඔබේ ලග්නාධිපති ගුරු ග්‍රහයා කේතුත් එක්ක දහවැන්නේ කර්මස්ථානයේ ගමන් කරනා වූ මේ කාල සීමාවේදී කුජ ග්‍රහයා දිග් බලයෙන් යුක්තව ඒ රැකී රක්ෂා ස්ථානයේ ක්‍රියාත්මක වෙනවා. හැබැයි රාහු කේතු අක්ෂය රැකියා ස්ථානයටත් ගේදොර යාන වාහන කියා පන්නා වූ ස්ථානයටත් සම්බන්ධ වෙලා සිටියදී චන්ද්‍ර ගමනද නමවැන්නේ බලපවත්වනවා. ඉතින් ඒත් වාගේම සිකුරු ග්‍රහයා ධනස්ථානයේ වාග් බූලස්ථානයේ බලවන්තව ක්‍රියාත්මක වෙනවා. ඔබට
පැහැදිලි වචන පාවිච්චි කිරීමට ප්‍රකාශ කිරීමට වාග් මූලස්ථානය බලවන්ත වීමට අන් අය ලගන්නා සුළු ආකාරයෙන් කතාබහ කිරීමට අන් අයගේ සිත් ගන්නා ආකාරයෙන් කතා කිරීමට ඔබට හැකියාවක් බලපාතුන් ලබනවා. සිත් ගැනීමේ ශාස්ත්‍රය ඉගෙන ගන්නටත් තර්ක ශාස්ත්‍රය පිළිබඳව අධ්‍යයනයක් කිරීමටත් නීති ක්‍රමවේදය පිළිබඳව අවබෝධයක් ලබා ගැනීමටත් හොඳ දවසක් බවට අද දවස පත් වෙලා තියෙනවා. මේවා සාර්ථක කර ගැනීම සඳහා බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් පුද පූජාවන් පාත්වලා ශ්‍රී මහා බෝධිරාජාණන් වහන්සේට අටපිරිකර පූජාවක් කරනවා කියලා ප්‍රාර්ථනා කළ භාරයක් වෙලා කටයුතු කරන්නකෝ බලන්න. අනාගතයේ සාර්ථක වන්නා වූ දවසක් බවට අද දවස ඔබට පත් කරගන්න පුළුවන් වේවි. මේෂ ලග්නයේ ඉඳලා මීන ලග්නය දක්වාම අද දවසේදී ග්‍රහ සිත්තම ඔබට කොයි ආකාරයට බලපානවාද? ඔබ අනාගත අභිවෘද්ධිය වෙනුවෙන් සලසුම් සකස් කරගත යුත්තේ කෙසේද? මේ අනුව උපදේශ මාලාවක් හිරු රූපවාහිනිය හරහා ගෙනාවේ. මේ අනුව කටයුතු කරලා ඔබ ජීවිතය සාර්ථක කරගනීවි, ජය ගනීවි යන්නයි අප හැමගේම බලාපොරොත්තුව. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.